මට හෙල්ප් කරනවද? මේ පහලින් ගලාගෙන බහින්නේ දැදුරුවය. එතකොට අන්න අතනින් දැදුරුවය හරස් කරලා අමුණක් බැඳලා මෙන්න මේ ඇල මාර්ගය හරහා බතලේගොඩ වැවට ජලය අරගෙන යනවා. පහළ ඩෑම් එක තියෙන්නේ. ඔන්න අපි දැන් ඉන්නේ බතලේගොඩ වැව ළඟ. මේ ඉන්නේ අපේ රාවණ. වැව ළඟම චිල්ඩ්‍රන් පාක් එකක් තියෙනවා. තේරෙනවනේ ඔක්කොම අමතකයි ඉතින් මේ වගේ තැනකට ආවන් පස්සේ. වාඩි වෙන්නද? බතලේගොඩ වෙන්න අපි නාන්න තමයි දැන් හදන්නේ. Ayo, Butalagoda kan deh. Ayo. Api ambalang. Gal. Api apa? Tapi. Ya, एक स्पीड ने. Akin pati ni kan? Nah, betul. බතලේගොඩ වැව ළඟට අපි ආවේ අද කැම්පින් එකක් කරන්න. බතලේගොඩ වැව පිහිටලා තියෙන ඉතාම සුන්දර වටපිටාවක. ඒ නිසාම තමයි අපි මේ තැන අද රැයට කැම්පින් කරන්න තෝරගත්තේ. ඔයාලට පේනවා ඇති මේ බතලේගොඩ වැවේ සුන්දරත්වය ගොඩාක්ම වැඩි කරන්නේ මේ වටේ තියෙන කඳු ටික. ඒ වගේම බතලේගොඩ වැවේ තියෙනවා මේ දිග වැව බැම්මක්. ඒ නිසා මේ බතලේගොඩ වැව ඉතාම සුන්දර වැවක් විදිහට ප්‍රසිද්ධයි. ඒ නිසාම තමයි අද අපි අපේ කැම්පින් එක කරන්න බතලේගොඩ වැව තෝරගත්තේ. අපි දැන් හදන්නේ කැම්පින් ටෙන්ට් එක ගහන්න.
අපි අපේ කැම්පින් ටෙන්ට් එක සෙටල් කරගත්තා. ඒ වගේම දැන් ඉන්නේ කැම්පින් ටෙන්ට් එක ඇතුලේ. හදිසියේ වැස්සකින් වැස්සකට සූදානම් වෙලා තමයි අපි කැම්පින් ටෙන්ට් එක ගහගත්තේ බිමට. ග්‍රවුන්ඩ් ෂීට් එකක් දාගත්තා. ඒ වගේම උඩටත් ටෙන්ට් එකක් අමතරව දාගත්තා. වැවක් අයින නිසා පොඩ්ඩක් හුළඟ වැඩි. ඒ නිසා ඒකට සූදානම් වෙලා තමයි අපි දැන් කැම්පින් ටෙන්ට් එක ගහලා තියෙන්නේ. ඔන්න අපි දැන් ගිනි මැලයක් ගහන්න හදන්නේ. දැන් උයන්නයි හදන්නේ. අපි අද උයන්න හදන්නේ කැම්පින් කරනකොට ජනප්‍රියම කෑම. මොකක්ද දන්නවද? ඉතින් නූඩල්ස් තමයි අද හදන්න හදන්නේ. කැමරේ නිවාගේ මම හදපු බාජිනේම කනවා. ඉතින් රසයද නූනල්ස්? හැබැයි මේ කැම්පින් වලදී හදන නූඩල්ස් එක්ක ගෙදර හදන නූඩල්ස් එක්ක වඩා රහයි වගේ. ඒක අමුතුම රහක් තියෙනවා. මේ පරිසරයේ දිහා කොච්චර බලාගෙන හිටියත් එපා වෙන්නේ නැහැ. ඒ වුණාට දැන් නම් ගොඩක් රෑ වෙලා තියෙන්නේ. අපි නිදා ගන්නයි හදන්නේ. හෙට උදේට බලමු අපි මොන වගේ දර්ශනයක්ද මේ පරිසරයේ තියෙන්නේ කියලා. එහෙනම් හැමෝටම good night. Good morning. Good morning යාළුවනේ. එවක් කිස්මත් ගත කරපු අපේ පළවෙනි රාත්‍රිය. ඒ වගේම ඔන්න දැන් උදේ වෙලා තියෙන්නේ. ඒ නිසා තව ටික ඉර පායන්නත් හදන්නේ. ලස්සන සන්සෙට් එකක් කැප්චර් කරගන්න පුළුවනේ. මොකද කරන්නේ අම්මට හෙල්ප් කරනවද? පුතා උයන්න හදන්න. සතේ හදන්නනේ හද. තේ බොන පොලිමේ එන්න හොඳේ. අලතේ. පුතා එක ගන්න. බිස්කට් කාලා. මට බිස්කට්. බිස්කට් පා. මට පාතේ. ඇයි? මට බිස්කට්.
ටෙන්ට් එක අකුලනවා. මේ බතලේගොඩ ආශ්‍රිත ප්‍රදේශය ඓතිහාසික වශයෙන් වැදගත් වෙන ප්‍රදේශයක්. මේක ඉතිහාසය ගැන කතා කරනවා නම් මේ වැව ඉදි කරලා තියෙන්නේ පළවෙනි පරාක්‍රම බහුරජතුමාගේ ඇමතිවරයෙක් වෙච්ච බදලත්තලි කියන ඇමතිවරය විසින්. ඒ වගේම පසු කාලීනව කල්යාණවතී රජුගේ කාලයේදී මේ වැව නැවත ප්‍රතිසංස්කරණය කරලා තියෙනවා. ඒ වගේම මේ බතලේගොඩ වැව ආශ්‍රිත ප්‍රදේශයේ උපරාජධානියක් තිබුණා කියලා ඉතිහාසයේ සඳහන් වෙනවා. ඒ වගේම මේ රාජධානිය මංගලපුරය කියලා හඳුන්වලා තියෙනවා. ඒ වගේම කල්යාණවතී රජුගේ කාලේ හිටපු සෙනෙවි කෙනෙක් විසින් මේ වැවේ සොරවුවක් නැවත ඉදි කරලා මේක ප්‍රතිසංස්කරණය කරලා තියෙනවා. ඒ වගේම මේ වැව ආශ්‍රිතව තියෙනවා සෙල්ලිපිය, බතලගොඩ සෙල්ලිපිය. ඒ සෙල්ලිපිය සඳහන් වෙනවා මේ සම්බන්ධයෙන්. ඒ සෙල්ලිපිය ඉදි කරලා තියෙන්නේ කල්යාණවතී රජුන. ඒ වගේම ඒ කාලේදී මේ වැවේ ඉදි කරපු සොරවුව සම්බන්ධයෙන් වගේම මේ වැවට සම්බන්ධ කරලා ඉදි කරපු විහාරයක් සම්බන්ධයෙන් ඒ සෙල්ලිපිය සඳහන් වෙනවා. ඒ වගේම මේ වැව නටමුන් වෙලා ගියාට පස්සේ පසු කාලීනව විශේෂයෙන්ම ඉංග්‍රීසි ආණ්ඩුව කාලේදී හෙන්රි පාකර් කියන ඉංජිනේරුවරයා විසින් මේක නැවත ප්‍රතිසංස්කරණය කරලා අද තියෙන තත්ත්වයට පත් කරලා තියෙනවා. බතලේගොඩ වැවට සමුදෙන්නයි හදන්නේ. සමුදෙන්න කලින් මතක් කරන්න අපේ YouTube channel එක subscribe කරන්න. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් ආයෙම හමු වෙමු.